හයි කොහමද ඔයගොල්ලන්ට මන් දවසක් කිව නේද ලොබි ටික ඉතුනහම ඔයාලට ලොවි වයින්නයක් අදනට කියල දෙන්නම් කියලා ඒ වීඩිය එක තමයි මේ අපි එනම් ලොයි වයින්න කදන හැටි බලමු මුලින්ම අපිට ලොවි ගෙඩි 40ක් විතර ඕනයනවා ගෙඩිටික හොඳට හෝද ගණ්ඩෝනේ මං මෙතනැති වාලට හොඳට හෝදගන්න හැටි පෙන්න්න ඔයාල විදිහටම කරන්න කැමති නං නැත්තම් වාලට නිකං වුණත් ගන්න පුලුවන් ඒකෙන් වැඩන්න ඔයාල මුලින්ම ගණ්ඩෝන හොඳට ඉදිච්ච ලොවිටික් ඉදිච්ච ලොවිටියක් කියන්න අර අතින් පොඩිකරපුහම ගෙඩිය තැලෙන විදිහට ඉදිද දහැන් වැටෙන ගෙඩි ගන්නවනම් ගොඩක් හොඳයි ඔයාල හෙම ගෙඩිටියක් හවාගන්න මම මේ අරගෙන තියෙනවා ඔයාලා ඊට පස්සේ ගෙඩිටික හොඳට හෝදගෙන මේ මම පෙන්වන විදිහට තලාගන්න. එතකොට තමාර වතුර දාපුවාම අපි ඒකට හොඳට පැහැද්දියම ඊට්ස් එකේම හොඳට කලවම් වෙන්නේ එතකොට. ඒකෙන්ද මේ විදිහට හොඳට තලාගන්න ගෙඩි ටික. මේ තියෙන්නේ මම තලාගත්ත ගෙඩි ටික. හරි අපිට මේකට ඕන වෙනවා ඊළඟට එනසහ කරාමුණටි කුරුඳු කරඳු මුං වගේ දේවල් උනත් ගන්න පුළුවන්. මම මෙතනදි ගන්න එන සාලුයි කරාමුණටි කුරුඳු පොතුයි විතරයි. ඔයාලට අනිත් දේවලුත් ඕන නම් දාගන්න පුළුවන්. මේවෙන් තමයි මොකද වයින් එකේ සුවඳ එන්නේ. ඒක හින්දා. හරි ඊළඟට මේ ගත්ත කුළු බඩු ටික පොන්චියට කපා ගන්න ඕනේ තලලා. මේක බ්ලෙන්ඩර් කරන්න එහෙම යන්න එපා. ඊට පස්සේ අපි වීදුරු බෝතලය අනිවාර්යයෙන් මේක වැදගත් වීදුරු බෝතලයක් ගන්න ඔයාලා. නැත්තං එහෙම මේක පැහෙනකොට ඔයාලා මේකට වතුර දානකොට මතක් කරලා ප්ලාස්ටික් එකක් නම් ගන්න එපා අනිවාර්යෙන් වීදුරු එකක් ගන්න මොකද ප්ලාස්ටික් එකක් ගත්තොත් මේක අර ඊස් දාලා පැහෙනකොට මේ ටික අර ප්ලාස්ටික් එක ටිකක් උණු දිය වෙන්න වගේ බලනවා ඒක හින්දා හරි මන් දැන් මේකට දාගත්තේ වතුර ලීටරයක් විතර දාගත්ත පොඩ්ඩක් වැඩිපුර දාගන්න ඊට පස්සේ මං මේව කරගත්ත ලොවි ටික කතලාගත්ත ලොවි ටික ඊට පස්සේ කරඳමු කරාමටි ටික දාලා සීනි කෝප්පයක් දාගත්තා අඬු කෝප්පයක් දාගත්තා ඊට පස්සේ ඊස් හැඳි දෙකක් දාගත්තා මේ ටික දාලා හොඳට කලවම් කරන්න ඊස් ටික දිය වෙනකන් කලවම් කරුවට පස්සේ හැමදාම සතිය දවසකට එකපාරක් ඒකම වෙලාවට මේක කලවම් කරන්න හොඳට ඊට පස්සේ දවස් 5ක් විතර ඒක කරන්න ඊට පස්සේ දවස් 3ක් විතර නිකන් තියන්න අර කලවම් වෙච්ච එක පොඩ්ඩක් අඩියට මිදෙනකම් මේ තියෙන්නේ දවස් 8කට පස්සේ මම මේක පෙන්වන්නේ හොඳට රතු පාට ඇවිත් තියෙනවා ඒ වගේම අර දවස් 3ක් නිකන් තියපු ඉඳ ඇතුළටත් බහැලා අපි මේකට මේක දාන්න කලින් මුලින්ම බෝතලයක් ජීවාණුහරණය කරගන්න ඕනේ මේ විදිහට බෝතලයක් අරගෙන ඒකට ඔයාලා ගන්න බෝතලයක් ගන්න ඒකට හොඳට උණු වතුර දාලා උණු වතුර දාන්නත් පුළුවන් හොඳට රත් කරපුවා එහෙම නැත්නම් ඔයාලට මේක ලිපේ තියලා තම්බන්නත් පුළුවන් කැමති දෙයක් කරන්න ඊට පස්සේ මේක මේ විදිහට මේකල හොඳට වේලා ගන්න ඕනේ මේ බෝතලේ වතුර හිටින් නැති වෙන්න වේලාගෙන ඉවර වෙලා අපි පුනීලයක් තියලා ඒකට රෙදි කෑල්ලක් තියන්න රෙදි කෑල්ලක් තියාගන්න කියන්නේ අරකින් රොඩු වෙන්නේ නැති වෙන්න වයින් එකෙන් ඊට පස්සේ වයින් එකෙන් ගානට පෙරා ගන්න ඕනේ සාමාන්‍යයෙන් ওই ලේබල් එකේ බෝතලේ මැද හරියට විතර මැද හරියට විතර පෙරාගත්තන් පස්සේ තමයි ඊට පස්සේ අපි කැරමල් එක දානවනේ එතකොට තමයි ඔක කලවම් කරගන්න පුළුවන් වෙන්නේ ඔයාලට මේකේ කැරමල් එක හදනවා නම් හදාගන්න පුළුවන් ගොඩාක් අරක්කු කලයකට වගේ එනකම් ඒ පාට එනකම් දාගන්නත් පුළුවන් නැත්තම් එහෙම normal low color එකකින් දාගන්නත් පුළුවන් ඔයාලා ඒක කැමති විදිහකට කැරමල් එක හදාගන්න හැබැයි සිරප් එක හැදෙන්න ඕනේ අර නූල් ඇදෙන ගානටවත් තියෙනකම් මම ඔයාලට පෙන්නන්නම් ඒක වීඩියෝ එකේ නැත්තම් එහෙම මේක ආපහු පැසීමකට ලක් වෙලා මේක පල් වෙන්න නරක් වෙන්න වගේ බලනවා මේ වයින් එක මම මෙතනදී අඬු කෝප්පයක් විතර ගත්තා සීනි ඊට පස්සේ වතුර චුට්ටක් දාලා හොඳට කලවම් කරන්න ඔය දැන් පොඩ්ඩක් පාට එනවා මේක නිකන් සිරප් එක හදනකොටත් අපි පාට එනවා ඔයාලට පෙන්නන්නම් මම ඒක ඝන වෙලා තියෙන හැටි ඊළඟට ඔය තියෙන්නේ මං හදාගත්ත කැරමල් එක ඔය ගානටවත් සාමාන්‍යයෙන් තියෙන්න ඕන වගේ ටිකක් වෙලා යනකොට ඇදෙන ගතියට එනවා ඒකින්ද ඔය බාන්නක මං දානකොට උනත් අර උක්කු ගතියටනේ වැටෙන්නේ ඊට පස්සේ අපි මේ ටික පුනීලකින් දාගන්න ඕනේ අතට කොහොම හරි ඔක්කොම ටික දාගන්න ඊට පස්සේ මේක හොඳට කලවම් කරන්න ඕනේ බෝතලේ මුඩියෙන් වහගෙන හොඳට දෙපැත්තට කරත්ත හොඳට මේක කලවම් කරගන්න එහෙම වුණාම තමයි අරකට කලවම් වෙන්නේ මේක පුල් පුරව ගත්තාම අපිට කලවම් කරන්න විදිහක් නැහැ කොහෙවත් හෙල්ලෙන්නේ නැති හින්දා ඒක හින්දා ඔයාලා මේක මේ ටිකේ හොඳට කලවම් කරගන්න ඕනේ මේ ටික කලවම් කරගෙන ඉවර වෙලා ආයෙත් සම්පූර්ණයෙන්ම පුරවලා ඉවර වෙලා ආයෙත් එහෙට මෙහෙට කලවම් කරලා මේක තියාගන්න සාමාන්‍යයෙන් මේක ඔයාලට පාවිච්චි ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අවුරුද්දක් විතර යනකොට මම මීට අවුරුදු 3මාරකට විතර කලින් හදපු වයින් එකකුත් ඔයාලට ඉස්සරහට පෙන්නන්න මේ හදන්නේ මම දැන් වයින් එකේ ඉතුරු ටික පුරව ගන්න සාමාන්‍යයෙන් මම බෝතලේ කටමට්ටම් එනකම් මේ කටමට්ටම් කියන්නේ මුඩිය ගාවටම නෙමෙයි සාමාන්‍යයෙන් යටට පුරව ගන්නවා පොඩ්ඩක් කලත්තන්න පුළුවන් විදිහට ඔය තියෙන මම පුරව ගත්තට පස්සේ ඊට පස්සේ ආයෙත් මුඩිය
ඔයාල මතක තියාගන්න මේක මුඩිය වහන්න කලින් මෙතන හොඳට පියදාගන්න කට තෙතට තියන් දෙපා එමුණොත් මෙතන පුස් කණ්ඩ බලනවා ඒක හින්දා ඊට පස්සේ දැම් මේ විදිහට හොඳට කලවන් කරගණ්ඩාය කලවන් කරගෙන සාමාන්‍යෙන් ඔයාලා අවුරුද්දත් තිබ්බහ මැති මේක මන්නන් දැන් වාලට පෙන්වන්නම් අවුරුද්දු 3 විතර කලින් හදපු වයින් එකත් මගේ දැන් ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් ඒක subscribe කරලා මට like එකකුයි comment එකකුයි දාගෙන යන්න මගේ වීඩියෝ එක ගැන එහෙනම් වෙන තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අද මේ වීඩියෝ එකෙන් සමු ගන්න bye bye